මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ asymptotic unbiased estimators ගැන. ඉතින් අපි මුලින්ම බලමු මොකද්ද මේ asymptotic unbiased estimator එකක් කියන්නේ කියලා. ඉතින් අපි දන්නවා unbiased estimator එකක් කියන්නේ මොකද්ද කියලා. ඉතින් unbiased estimator එකක් ගත්තොත් අපි දන්නවා ඒකේ expectation of estimator is equals to the parameter. එතකොට මේ විදිහට අපිට එනවා නම් අපිට කියන්න පුළුවන් මේක unbiased estimator එකක් කියලා. එතකොට මෙතනදී අපි දන්නවා මේකෙන් කියවෙන්නේ ඇත්තටම අපේ කතා කරන estimate එකේ bias එක බිඳුවක් කියන එක. එතකොට අපි මේ විදිහට ගත්තොත් අපිට unbiased estimate එකක් කියන එක අපිට මේ විදිහට define කරගන්න පුළුවන්. හැබැයි සමහර unbiased estimators තියෙනවා අපිට දැකපු ගමන් ඒක unbiased estimate එකක් කියලා කියන්න බෑ. ඒක යම්කිසි condition එකකදී තමයි unbiased estimate එකක් වෙන්නේ. ඉතින් මේ වලට අපි කියනවා asymptotic unbiased estimators කියලා. ඉතින් අපි ගත්තොත් bias එක estimate එකේ bias එක බිඳුවට යන අවස්ථාවක් තියෙනවා අපේ n කියන අගය අනන්තයට යනකොට. ඉතින් මෙන්න මේ වගේ වලට තමයි අපි කියන්නේ මේ වගේ estimators වලට තමයි අපි කියන්නේ asymptotic unbiased estimate එකක් කියලා. ඉතින් අපි ගත්තොත් bias එක ගත්තොත් ඒ estimate එකේ bias එක බිඳුවට යනවා n කියන කෙනා අනන්තයට යනකොට. මම මෙතනදී අරන් තියෙනවා T1 කියන estimate එක. T1 කියන estimate එක සමාන වෙලා තියෙන summation I from 1 to n xi බෙදීම n1 දන එක. එතකොට x1 x2 xn කියන්නේ එක random sample එකක්. එතකොට random sample එක අරන් තියෙන්නේ population එකකින්. ඒ population එකේ mean එක තමයි mu කියන එක. ඉතින් මම මේ estimate එක අපේ T1 කියන estimate එක asymptotic unbiased estimate එකක් කියලා මම prove කරලා පෙන්නනවා. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මෙතනදී මම මුලින්ම කරන්න ඕන දේ තමයි expectation value එක හොයන්න ඕන මේ T1 කියන parameter එකේ. ඒතර අපි expectation එක හොයනකොට අපි expectation of summation xi divided by n plus 1 කියන එක තමයි හොයන්න ඕනේ. එතකොට අපිට පුළුවන් එක බෙදීම n දාන එක කියන එක එළියට ගන්න. එතකොට අපිට ඉතුරු වෙනවා expectation of summation xi කියන එක. එතකොට මෙතනදී අපිට පුළුවන් summation ලකුණ එළියට අරගෙන expectation xi කියන එක ලියන්න. එතකොට මෙතනදී අපිට n දාන එක කියන එක ඉතුරු වෙනවා. එතකොට මෙතනදී අපිට මේක ලියන්න පුළුවන් expectation of xi කියන එක අපිට ලියන්න පුළුවන් mu හැටියට. එතකොට අපිට එනවා mu වතාවක් summation I from 1 to n 1 කියලා. එතකොට මේක අපිට සමාන වෙනවා n වතාවක් mu බෙදීම n දාන එක හැටියට. දැන් අපිට පුළුවන් අපිට මේ T1 කියන parameter එක T1 කියන estimate එකේ bias එක හොයන්න. එතකොට අපි දන්නවා bias එක අපි ලියන්නේ expectation of estimator minus parameter. එතකොට parameter එක විදිහට අපිට තියෙන්නේ මේකේ mean value එක population එකේ. එතකොට mean value එක තමයි අපේ parameter එක විදිහට තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මේ equation එක use කරලා අපිට අපි ගන්න estimate එකේ bias එක හොයන්න. හරි. ඉතින් මට අපිට expectation T1 කියන එක අපි හොයාගෙන තිනවා n mu බෙදීම n දාන එක කියලා. එතකොට මේක අපි ආදේශ කරලා අපිට පුළුවන් මේ bias එක හොයාගන්න T1 කියන estimate එකේ. එතකොට T1 කියන estimate එකේ bias එක අපිට එනවා ඍණ mu බෙදීම n දාන එක කියලා. එතකොට අපි definition එක අනුව බැලුවොත් definition එකේ අපිට කියන්නේ asymptotic unbiased estimate එකේ definition එක ගත්තොත් අපිට n කියන එක්කෙන අනන්තයට යනකොට එයාගේ bias එක කියන්නේ යම්කිසි estimate එකක bias එක බිඳුවට යනවා නම් අපි ඒකට කියනවා asymptotic unbiased estimate එකක් කියලා. එතකොට අපි මෙතනදී බැලුවොත් අපිට තියෙනවා n කියන පදය. එතකොට මේ n කියන එක්කෙන අනන්තයට යනකොට මෙන්න මේ bias estimate එකේ bias එකට මොකද වෙන්නේ කියලා බලමු. එතකොට n කියන එක්කෙන අනන්තයට යනකොට ඇත්තටම මේ bias එකට මොකද වෙන්නේ? මේ bias එක බිඳුවට යනවා. ඉතින්
මේ බයස් එක ඇත්තටම බිඳුවට යනවා. ඉතින් ඒ නිසා අපිට කියන්න පුළුවන් මෙන්න මේ T1 කියන estimate එක asymptotic unbiased estimate එකක් කියලා. ඉතින් මේ විදිහට තමයි අපි මොනවා හරි estimate එකක් දුන්නොත් ඒ අපේ estimate එක අපි asymptotic unbiased estimate එකක් කියලා පෙන්නන්නේ.